දැන් ඔය දන්නව නේද දීලා හිත හදාගන්න බැරි වුණාම වෙන දේ? ගම්වල ඉන්නව නේද? අර මේ පැති වලත් ඉන්නවද අර පොළට බඩු ගන්න හැන්දෑවේ 6න් පස්සේ යන උදවිය? ඇයි ඒ යන්නේ? ඉතින් මං කියන්න ඕනේ. අර ගොඩවල් සේරම දාගෙන එනවනේ. රුපියල් 15ක් අඩු වෙයි කිලෝ එකේ. ඒකත් නෑ වෙළෙන්දෝ කලවම් කරලා ඔක් කොහොම හරි කරනවා. තව ඉන්නව රෑත් දවාලක් නෑනේ. ලස්ස ගණන් දීලා මෙට්ට ගත්තට බුදියන්න පින තියෙනවද? බුදියන්නේ 12ට විතර. ගෙවල් දොරවල් බිරිඳ දරුවෝ හිටියට ඉන්න වෙලාවක් තියෙනවද? එව්වා නම් පෙර කරුම හොඳේ. සමහරු ඉන්නවා පින්නතුනි කන්නේ නෑනේ. මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් වූ අය කියලා. අඳින්නේ මොන උත්සවයටත් දෙන්නේ 500යි. අපූර්වට තැඹිලි වැක්කිරෙනවා. දාන එකටවත් ඉත්තක් කපා ගන්න කියන්නේ නෑ. සියල්ල තියෙනවා. සමහරු ඉන්නවා පින්නතුනි ඔය කරවල කෑල්ලක්වත් කන්නේ පිට මගුල් ගෙදරකට ගිහුවාම. එහෙම තිබ්බටම බෑ. මොකද්ද තියෙන්න ඕනේ? ඒවා භුක්ති විඳින්න පින තියෙන්න ඕනේ. තිබ්බටම බෑ. සමහරු ඉන්නවා ඒ අතර දවසට හොයන්නේ 3000 3000න් 200ක් ඉතුරු වුණත් ඒකටත් සිගරට් එකක් අරන් එන්නේ. හොඳට කාලා බීලා ඉන්න මිනිස්සු ඉන්නවා. පින්නතුනි දුන්නහම හම්බෙනවා. අර මතකද අදින්න පුබ්බකට උනේ? අදින්න පුබ්බකට පුදුම සල්ලියක් නේ තිබ්බේ. අදින්න පුබ්බක මැරුණානේ, කොල්ලත් මැරුණා, කවුද? මට්ට කුණ්ඩලී මැරුණා. හත් දවසේ අදින්න පුබ්බක මැරිලා සතියක් විතර යනකොටත් අදින්න පුබ්බකගේ ගෙදර තිබ්බ බඩු මුට්ටු සේරම රාජසන්දක වුණා කෙනෙක් නැති හින්දා. පින්නතුනේ අදිනවා මාලිගාවට. රජ්ජුරුවෝ කියනවලු අනේ අදින්න පුබ්බක කාලවත් මැරුණා නම්. අදින්න පුබ්බකට ඕන තරම් තිබ්බා. ඇයි ඒ භුක්ති විඳින්න පින තිබ්බේ නැත්තේ? දුන්නට දීලා හිත හදාගත්තේ. ඔය පුරුදු වෙන්න ඔය මේ ඔය දීලා කියවන්න එහෙම යන්නේ. සමහරු දැන් ඔය මේ පින්කම් කරනකොට තවත් බැලිය හැකි. කියනවනේ අපි මෙහෙමයි කෙරුවේ මෙහෙමයි කෙරුවේ කියලා. ඊට කෛරා තේතම් පුනක් පුනන්නේ පුඤ්ඤං චේ පුරිසෝ කෛරා කෛරා තේතම් පුනක් පුනං කරපු පින්කම් නැවත නැවත සිහිපත් කළ යුතුයි. හැබැයි කවදාවත් ඔය කරපුවා උජාරුවට නම් කියවන්න යන්න. අර මතකද අර කපිල මාළුවාට වෙච්ච වැඩේ? කපිල මාළුවා පින්නතුනේ බරණැස් රජ්ජුරුවන්ගේ ධීවරයන්ට තමයි අහුවෙන්නේ. ඇඟ රත්තරන් පාටයි, කට පුදුම ගඳයි පණුව තියලා. රජ්ජුරුවෝ ගාවට අරන් යනවා මාළුවා. අරන් ගියාට පස්සේ රජ්ජුරුවන්ට මේක අදාහ ගන්න බැරි හින්දා රජ්ජුරුවෝ යවනවා මාළුවා බුදුහාමුදුරුවෝ ගාවට. තථාගතයන් වහන්සේ මද සිනහවක් පානවා. බුදුවරුන්ගේ බුද්ධ රශ්මිය සුදෝ සුදුවන් ලෙසට විහිදෙනවා. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා මේ ඉන්නේ කපිල සිටුවරයා. කපිල කියලා කියන්නේ දීපු මනුස්සයෙක්. හැබැයි ඊට වඩා කියෙව්ව වැඩි. මේවා දෙන්න. ඔය සමහර පන්සල් වලට හාමුදුරනේ දීපුවාම ගත්ත ගොන්කම කියලා හිතිච්ච වෙලාවල් තියෙනවා.. ඇයි ඒ? පුදුම කියවිල්ලන්නේ කියවන්නේ. වෙනදනි කුසලයේ විතරක් භුක්ති විඳින්න. පින් ටික අනුමෝදන් වෙන්න. හැබැයි අර පුරාජේරුකම් දොඩවන්න එපා. ඒ ආනිසංසයන් වලට හානියක්. ඔය පන්සල් වලට නෙමෙයි දෙමව්පියොන්ට සලකන කොටත් එහෙම තමයි. දරුවෝ දෙමව්පියොන්ට කරපුවා කියන හැටි. දැන් හිතමුකෝ අම්මා මෙතනින් තරහ වෙලා වෙන තැනකට ගියා කියලා. ඒ පුදුම කියවිල්ලන්නේ කියවන්නේ. මේ අවුරුදු 25කට විතර කලින් කුරුණෑගල ඉස්පිරිතාල නවත්තගෙන බෙහෙත් දීලා තියෙන්නේ. උණ හැදිලා උන්ද ගාව ළඟ ඉඳලා. මොකක් හරි වුණාම අදටත් මොකද්ද කියන්නේ? එදා ඉඳන් ළඟ හිටියේ මම කියලා. ඒ කියවන එක නවත්ත ගන්න. වෙන්න ඕන කරන යුතුකම් ටික හොඳට කරන්න. දීලා කරලා. ඔය සමහරු කියනව නේද ඔය? ඔය කියන්නේ නැද්ද අපි ඒ කාලේ ඔවුන්ට මෙහෙමයි කෙරුවේ කියලා කියනව නේද? ඔය ගොඩක් ඒවා පවුල් වල තමයි තියෙන්නේ. ඒ කාලේ අපේ ගෙවල් වලින් කෑවේ, ඒ කාලේ අපේ ගෙවල් වල හිටියේ, ඒ කාලේ අපේ ගෙවල් වල බුදිය ආවේ කියලා අන්තිමේට මොකක් හරි එකක් කියනවා. ඒ නිසා මතක තියාගන්න ඔය දීලා කරලා හරියට සතුටු වෙන්න බලන්න. හිත්වල පිනා යාමක් ප්‍රීතියක් තියෙන්න ඕනේ. කවදත් අපි කරපුවා දිහා බලලා නිහතමානීව සතුටු වෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඔය අදින්න පුබ්බක පින්නතුනේ ඔය එක ආත්මයක බිරිඳත් එක්ක ඉන්නකොට හාමුදුරු කෙනෙක් පිණ්ඩපාත එනවා. කවදාවත් ආවට දුන්නේ නෑ. අර මේ පැති වල ගෙවල් වලට එනවද ඉල්ල ගන්න. ඔය කුළු එක එක ඒවා අරන් එනවනේ. ඒ මිනිස්සුත් ආයේ ආපුහම යන්නේ නෑනේ. බෙරිහන් දෙනවනේ නෝනා නෝනා කියලා. අරගෙනමයි යන්නේ. සමහර ගෙවල් තියෙනවා ඔය ඒ ඈතින් එනවා දැක්කහම දොරවල් වහනවා. කවුරුත් නැති ගානට සද්ද නැතුව ඉන්නවා. අර මිනිස්සු යන්නේ නෑ. කතා කරලා කතා කරලා ගෙදරින් සද්දයක් ආවේ නැත්තම් ඉතින් මල් පඳුරක් හරි ගලවන් බෑග් එක දාගෙන යන්නේ. උදුරු සලක්වත් තියන්න යනවා ඉල්ල ගන්න මේ මිනිස්සු. මේ පැති වල නම් කොහොමද දන්නේ නෑ, බොහෝ පැති වල එහෙමයි. තියෙන මොනවා හරි හොරකම් කරගෙන යන්නේ. බේරෙන්න බැරිම තැන මොකද කරන්නේ? ඔය රුපියල් 15ක් 20ක් හරි හාල් හුණ්ඩ වරික් කාලක් විතර හරි ගිහිල්ලා අරකට දානවා. ඉතින් අර රුපියල් 15 මුලින්ම දුන්නා නම් මොකද වෙන්නේ? ඇල් වතුර ටිකක් හරි කමක් නෑ දීපු එක දෙන එක. ඒක මුලින්ම දෙන්න. ඒක හරි හොඳට දෙන්න. ඒක හොඳ හිතින් දෙන්න. මොකද පින්නතුනේ ඔය පොඩි එකා කෑ ගහන එක මැජික් එකක් කරගන්න නෑ හොඳේ. සමහරු පොඩි උන් කෑ ගහනකොට බලන ජීවිතේටවත් දැකලා නෑ ඔය පොඩි උන් කෑ ගහනවා. පොඩි උන් කෑ ගහන තුනුනා කරන්න. මොකක් හරි පින්කමක් කරනකොට කටයුත්තක් කරනකොට අර මම මුලින්ම පැහැදිලි කරේ අර පූර්ව චේතනා මුංචන චේතනා හරියට බලපානවා පින්නතුනි. දෙන්න කලිනුත් දෙනකොටත් හිත හරි හොඳට හිත හරි පිළිවෙලට සකස් කරගන්න. අදින්න පුබ්බකගේ ගෙදරට ආපු ඒ හාමුදුරුවන්ට කවදාවත් නොදුන්නට එක දවසක් අදින්න පුබ්බකට හිතුණා.. එළියට බහිනකොටම හාමුදුරුවෝ පිණ්ඩපාතේ ඇවිල්ලා. අදින්න පුබ්බක කියනවා බිරිඳට මේ මොනා හරි උයලා දෙන්න. ඔය වචනේ හොඳට මතක තියාගන්න. කිව්වේ මොකද්ද? මොනා හරි උයලා දෙන්න. බිරිඳ මොකද කරේ? බිරිඳ හොඳට උයලා දුන්නා. ඒ මොනා හරි උයලා දෙන්න කියලා කිව්වේ හරි පැහැදිලි සිතුවිල්ලෙන්. ඔය පින්නතුනේ විමානවත්තුවේ තියෙනවා අපේ හාමුදුරුවෝ දන්නවා නාවා විමානය. පින්නතුනේ සම්බුද්ධ ශාසනයේ ඉර්ධිමත් භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක කවුද? මුගලන් මහරහතන් වහන්සේ. ඔයත් මේ කියන්නේම නෑ හොඳේ හාමුදුරුවන්ගේ අදින්න පුබ්බගේ කතාව නිකන් දෙවෙනි නිම්වායි කියලා. ඒක බොහොම ඉක්මනට කියනවා. මුගලන් මහරහතන් වහන්සේට අපූර්ව හැකියාවක් තිබ්බා. පින්නතුනේ මේ බුදුහාමුදුරුවෝ මේ වක් කරගෙන ඉන්න අත මෙහෙම දිගාරිනකොට මුගලන් හාමුදුරුවෝ මොකද කරන්නේ? තව් දිසාවට ගිහිල්ලා සිද්ධිය අහගෙන ඇවිල්ලා බණ මඩුවේ කියනවා. වක් කරපු අතක් දික් කරන සැනින් මුගලන් හාමුදුරුවන්ට පුළුවන් මොකද්ද? අපාය දිව්‍ය ලෝකවලට යන්න ගිහින් එන්න. ඒක ඉතින් පින්නතුනේ ආශ්චර්යයක් එහෙම නෙමෙයි. කෝටි ගාණක් මහරහතන් වහන්සේලා අතරින් මහා ශ්‍රාවකයන් වහන්සේලා පත් වෙන්නේ කී දෙනයිද? 80යි. කෝටි ගාණක් අතරින්. බුදුවරු දේශනා කරනවා, බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. යශෝධරා දේවියට කියන්නේ පින්වත් යශෝධරාවෙනි, මහා සව්වෝ කල්ප මහා ශ්‍රාවකයන් වහන්සේලා කල්ප ලක්ෂයක් පෙරම් පුරති. මුගලන් මහරහතන් වහන්සේ ඉර්ධිමත් භාවය ලබා ගන්න. ඉර්ධිමත් භික්ෂුන් වහන්සේලා අතර අගතනතුරු ලබා ගන්න කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙනවා. පින්නතුනි අග්‍ර ශ්‍රාවක තනතුරක් ලබා ගන්න කොච්චර කාලයක් පෙරම් පුරන්න ඕනද? එතනම බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා අසංඛේය වූ කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තියෙන්න ඕන. උන්වහන්සේගේ ඉර්ධිමත් භාවය හරි විශිෂ්ටයිනේ පින්නතුනි. මුගලන් මහරහතන් වහන්සේ එලෙස දිව්‍ය ලෝකේ වඩිනකොට එක දෙව්දුවක් ඉන්නවා පැන් පොකුණු විමාන පිටින් පහළ වෙලා. පින්නතුනි මැණික් පර්වත වලින් ඇද හැලෙන වතුර පරිවාර සම්පත්තිය එමටයි. අහනවා මොකක්ද ඔය කරපු පින්කම ඔච්චරම ලැබෙන්න? මුගලන් මහරහතන් වහන්සේට දෙව්දුව කියනවා මං මේවා කියනවා, හැබැයි ගිහින් මිනිස්සුන්ට කියන්න ඕන. මොකද්ද කරලා තියෙන්නේ? භාග්‍යවතුන් වහන්සේ වඩිනකොට එක්තරා බමුණු ගමක බමුණෝ කියනවා ගෞතමයන් එනවා, දන් හැන්දක්වත් දෙන්න එපා. බමුණෝ කියනවා ලින් වලට වස දානවා. ගෞතමයා එනවා වතුර ටිකක්වත් දෙන්න එපා. පින්නතුනි පැන් පොදක් දෝතට වතුර ටිකක් අරගෙන ගිහිල්ලා මරණ තර්ජන මැද්දේ පින්වත් භික්ෂුන් වහන්සේ නමකට පැන් පූජා කරනවා. වතුර දෝතක් අරගෙන ගිහිල්ලා දුන්නා, ඔච්චරයි. බමුණෝ මරනවා. ඔච්චරයි කරපු පින්කම. පීඨ විමානේ හාමුදුරුවෝ පාරේ වඩිනකොට දෙන්න දෙයක් තිබ්බ නෑ, පුටු අරගෙන ඇවිල්ලා දීලා කිව්වා ටිකක් ඉඳගෙන ඉඳලා යන්න කියලා. දැන් පැහැදිලිද මේ දෙන දේද වටිනාකම තියෙන්නේ අපේ සිතුවිලි වල තියෙන පවිත්‍රත්වයද වැදගත් වෙන්නේ? හිත හරි හොඳට තියෙන්න ඕනේ. ඒ දෙනකොට හිතේ බොහොම හොඳ ගෞරවයක් තියෙන්න ඕනේ. යාළුවෙකුට මිත්‍රයෙකුට උදව් කරනකොටත් එහෙමයි. ඇල් වතුර ටිකක්වත් බලාපොරොත්තු නම් වෙන්න එපා මිනිස්සුන්ට දීලා. ඔය මේ බණ කියලත් එහෙමයි. කවදාවත් කිසිම දෙයකින් කෙනෙකුගෙන් අර හොඳක් අහන්න කියලා හිතාගෙන නම් මොකුත් කරන්න එපා. හේතුව දැන් ඔය මං සාමාන්‍යයෙන් ඔය Facebook එහෙම යනවා හරි අඩුයි. මට කියනවා නේ හරියට බයිනවලු මට මේ දවස්වල. හරියට මඩ ගහනවලු. මම්ම කල්පනා කරන වෙලාවට මට මේ නිදා ගන්න බොහොම අඩු වෙලාවක් තියෙනකොට මේ වෙන වැඩ නැද්ද මිනිස්සුන්ට? ඒක ජීවිතේ පුරුදු වෙන්න. මං අර වේදේශික අය කතන්දරේ කියලාම ඉන්නවා. අපේ හාමුදුරුවෝ දන්නවා අර. පින්නතුනේ මේ කල්යාණ කීර්ති ഘോഷාවක් පැතිරිච්ච වේදේශිකා ගෘහපතිනියක් හිටියා. පැත්තම හිතාගෙන හිටියේ වේදේශිකාට කේන්තියක් නෑ, හරි කරුණාවන්තයි, හරි හොඳයි. වේදේශිකාව ගාව වැඩ කෙරුවා දාසියක්, දාසිගේ නම කාලි. කාලි නිකන් ඉන්නකොට කල්පනා කරා මේ ස්වාමි දියණිය ගැන හැම තැනම හොඳ කියනවා. ඇත්තටම කේන්තියක් නැතුවද නැත්තම් බොරුවක්ද කරන්නේ? කාලිට කල්පනා වුණා මේ කේන්ති යන්න හේතුවක් නෑනේ. ගෙදර වැඩ කාලි හොඳටම කරනවා. ඔය ඇත්ත පුළුවන් නම් බලන්න මේවා ගෙවල් වලට ගිහිල්ලා. ඔය කරන්නේ එහෙම නෑ මේවා ගුටි කන්න වෙනවා හොඳේ. කාලි දවසක් පින්නතුනි දවල් වෙලා නැගිට්ටා. දැන් ඔන්න ටිකක් වේදේශිකාගේ ඇහි බැම ඉස්සුණා. අනම් මොකද නැගිට්ට දවල් වෙලා? කියනවා ඊට පස්සේ නෑ නිකන්. දෙවෙනි දවසෙත් දවල් වුණා. වේදේශිකාට ටිකක් කේන්ති ගියා. දැන් පැහැදිලිද වෙන්නේ මොකද්ද? කවුරුත් හොඳයි හොඳට ඉන්නකම්. බොහොම ටිකක් මේකෙන් එහා මෙහා වුණාම මොකද වෙන්නේ? මිනිස්සුන්ගේ සැබෑ ගති ඉස්මතු වෙන්නේ මොකක් හරි වෙනස්කමක් තියෙන්න ඕන. අපෙන් ලැබෙනකම්, අපි දෙනකම්, අපි කරනකම්, අපි හොඳට ඉන්නකම් කිසි වැරැද්දක් නෑ. හොඳටම හොඳයි. පොඩි හරි අඩුපාඩුවක් වුණොත් මොකද වෙන්නේ? ඒක නිකන් වේදේශිකාව වගේ වෙනවා. තුන්වෙනි දවසෙත් කාලි පරක්කු වෙලා නැගිටින්නේ. පින්නතුනේ වේදේශිකාට හොඳටම කේන්ති ගියානේ. අර කියන්නේ හාමුදුරුවනේ අග්ගල සූචින් ගහෙත්වා සීසම් පහරි. ගත්ත දොර පොල්ල ඇදලා ගැහුවා කාලිගේ ඔළුවට. කාලිගේ ඔළුව පැල්ල ලේ වැක්කිරෙනවා. වැක්කිරි වැක්කිරි කාලි පාරවල් ගානේ දුව දුව කියනවා මොකද්ද? මේ පින්වත් වේදේශිකාවේ කරුණාවන්තකම මට ගැහුවා ඔළුව පැලුවා කියලා. ජීවිතේ ඇත්තටම අපිට ඔය මොකද්ද වෙන්නේ? මේක බොහොම ක්ෂණිකව වෙනස් වෙන්නේ. අර ලස්සනට හිටපු වේදේශිකාව. හරි කරුණාවන්තව හිටියනේ. කාලි පරක්කු වෙලා නැගිට්ටා විතරයි වේදේශිකාට මොකද වුනේ? මේ බොහොම ඉක්මනට කේන්ති ගත්තා. මෝලි පග්ගුණ හාමුදුරුවන්ට කකචූපම සූත්‍රය මොකද්ද කියන්නේ? මෝලි පග්ගුණ හාමුදුරුවෝ ටිකක් භික්ෂුණීන් වහන්සේලාට ලෙන්ගතුයි. ඔය කියන්නේ අනවශ්‍ය වෙලාවෙත් ගිහිල්ලා කයිවාරු ගහ මේ කතා කර කර ඉන්නවා. භික්ෂුන් වහන්සේ කෙනෙක් ඇවිල්ලා බුදුහාමුදුරුවන්ට කියනවා, බුදුහාමුදුරුවන් මෝලි පග්ගුණ හාමුදුරුවෝ ටිකක් භික්ෂුණීන් වහන්සේලාත් එක්ක කතාවට රුචි. බුදුහාමුදුරුවෝ ගෙන්නලා අහනවා ඇත්තද? එහෙමයි හාමුදුරුවනේ, බුදුහාමුදුරුවනේ ඇත්ත. මෝලි පග්ගුණ හාමුදුරුවන්ට කේන්ති යනවා උන්වහන්සේත් එක්ක භික්ෂුණීන් වහන්සේලාට බයිනකොට. කේන්ති යනවා. මිනිස්සුන්ගේ අර අපි අපේ ජීවිතේ වැඩිපුරම දැන් අර වේදේශිකාටත් මොකද වුනේ? මේ බොහොම ලස්සනට ඉන්නවනේ. බොහොම හොඳට ඉන්නවා. අපි ඇවිස්සෙන්නම කවුරු හින්දාද? කවදාවත් ඔය ඇත්තෝ කරපු වැරැද්දකට ඔය ඇත්තොන්ට කේන්ති ගිහින් තියෙනවද? කවදා හරි කේන්ති ගත්තා නම් කේන්ති ගත්තේ කවුරු කරන වැරැද්දකටද? අනුන් කරපු එකට නෙමෙයිද? දැන් මට කියනවා අපේ දායක පින්වතුන් විදේශගත උදවිය, හාමුදුරුවනේ හාමුදුරුවෝ ගැන නොදන්න බොහෝ දෙනෙක් හාමුදුරුවන්ට මඩ ගහනවා. මං ඇහුවා දැන් කවුද මඩ ගහන්නේ? ඔය මේ කොහෙවත් යන මිනිස්සු. මං මොකටද කුලප්පු වෙන්නේ? මං මොකටද කලබල වෙන්නේ? පින්නතුනේ මෙව්වා නම් හැදුනේ බණ කියලාමද කොහෙද? ගානක්වත් නෑනේ. මං දැක්කා ඊයේ පෙරේදත් කියනවා කත්නූරු නිගණ්ඨයා අපෝම් වෙලා කියලා. මේ මට බයිනවා. එහෙම මේ කෙස් ගහකටවත් දැනෙන්නේවත් නෑ. හේතුව අපේ පින්නතුනේ ශාක්‍ය පුත්‍රයෝ බුදුහාමුදුරුවන්ගේ ශ්‍රාවකයෝ භික්ෂුන් වහන්සේලා එහෙම කම්පා වෙනවද? භික්ෂුන් වහන්සේලා එහෙම කම්පා වෙන්නේ නෑ. එහෙම ඔය ගහන පොල් කොම්බ දිහා බලන්නෙත් නෑ. ටිකක් බලනවා, ටිකක් වැදගත් යමකින් ගහලා තිබ්බොත්. ටිකක් වැදගත් මනුස්සයෙක් යමක් කියලා තිබ්බොත් ඒක ටිකක් බලනවා. ඒ හින්දා ඔය අයාලේ ගහගෙන යන එව්වට එල්ලෙන්න නරකයි. පුරුදු වෙන්න ඔය ජීවිතේ එලෙසම කම්පා නම් වෙන්න එපා. අනෙකා මත ඇවිස්සෙන එක නවත්තන්න. පොඩි දෙයක් අහන්නද මේ? මම මේ තරුණ මහත්තුරුත් ගොඩක් ඇවිල්ලා ඇති මේ තරුණයන්ගෙන් අහන්නේ. ඔය කටෙන් කවදා හරි කුණුහරුපයක් කිව්වනම් කිව්වේ ඔය ඇත්තෝ කාටද කුණුහරුපෙන් බැනලා තියෙන්නේ මේ වෙනකොට? කවදාවත් අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? අනුන්ට නෙමේද බයින්නේ? පව් පිරෙන්නේ කාටද? ඒ මොකටද අනුන්ට කුණුහරුපෙන් බැනලා අපි පව් පුරවගන්නේ? කවදාවත් බනින්න එපා. කවදාවත් කිසි කෙනෙකුගේ හිතක් රිදවන චේතනාවෙන් මොකුත් කරන්න එපා. වචනයක්වත් කියන්න එපා. ඒ අකුසලය අපිට. ඔය ඇත්තෝ කියයි හාමුදුරුවනේ හිත හොඳින් කොච්චර ඉන්න ගියත් ඉන්න දෙන්නේ නෑනේ කියලා. පින්වතුනි මේක කම්පා වෙන්නේ නැතුව ඉන්න. ඒ ලාභය අපිට තියෙන්නේ. එනිසා කාලෙකින් හම්බෙච්ච මිනිසත් භවය තුල කිසි කෙනෙකුගේ දේවල් වලට හෙට ඉඳන් ඇවිස්සෙන්න එපා. හිතේ මෛත්‍රිය, හිතේ සමාධිය එලෙසම තියාගන්න.